39 පාඩම සංස්කෘතික කොටස. ගරයින්තෝ සයොං සිචුවේ සහං ග්‍රයින්ඩරයක් භාවිතයේදී සැලකිය යුතු කරුණු. ග්‍රයින්තෝ는 ග්‍රයින්ඩරය පාරන් සොක්තෝරෝ වේගවත්ව හ්වේචොන්හන කැරකෙන වොන්බන් හ්යොන්තේයේ රවුමට තියෙන නරල් මචින් තලයක් තියෙන චොන්තොං කොංකුරෝ විදුලි ආයුධයකි. මුල්චේරල් මොනයම් හෝ දෙයක් චොල්තන් හග්ග වුණා කපනවා හෝ මුල්චේ යම් දෙයක් ප්‍යොමොන මතු පිට මෙක්කරොප්ගේ කල්තේ මට සිලුටු කරද්දි මට සිලුටුව කපද්දි සයුන් හම්නිදා භාවිතා කරනවා. ග්‍රයින්තෝර ග්‍රයින්ඩරය ඉයොන් හාමියොන් භාවිතා කරාම චගොපල් වැඩ ශිප්ගේ හල්සු ඉච්චිමන් පහසුවෙන් කරන්න පුළුවන්. නමුත් චගොප් වැඩ ෂි වෙලාවේ කන් ලොකු සංහේරල් අනතුරක් ඉපල්සු ඉසමරෝ භාජනය විය හැකි නිසා තක්ප්‍යොල්හි විශේෂයෙන්ම චොෂිම් හේයා හම්නිදා ප්‍රවේශම් විය යුතුයි. මොන්චෝ පළමුව චොන්වොනල් කරන්ට් එක කොචල් තේනන් ගහද්දී ග්‍රයින්තෝයේ ග්‍රයින්ඩරයේ චොන්වොන් පවර් ස්විචිග බටන් එක කොචින් ඔෆ් කරලා සන්තේ ඉංචිරල් තියෙන සන්තේ ඉංචිරල් තියෙනවාද කියලා ෆාගින් හේයා හම්නිදා පරීක්ෂා කළ යුතුය. ග්‍රයින්තෝයේ ග්‍රයින්ඩරයේ නරල් තලය චෝචේ හල් තේදෝ මාරු කරද්දී පන්දසි අනිවාර්යයෙන්ම චොන්වොන විදුලිය කන් ඔෆ් සන්තේ කරපු අවස්ථාවක චගොප් හේයා හම්නිදා වැඩ කළ යුතුය. තෝහන් තවද චගොප් වැඩ කිරීමට චොනේනන් පෙර පොවන් කියොන් ඉනා ආරක්ෂිත කණ්ණාඩියක් හෝ පංචින් මාසක මාස්ක් එකක් තෙන්ග්වා කතන් වැනි දේවල් පොහෝ කූරල් චක්යොන් හගෝ ආරක්ෂිත උපකරණ භාජනය කළා. කරයින්තෝ ඒ ග්‍රයින්ඩරයේ තියෙන අංචොන් කෝප රල් ආරක්ෂිත කවරය චංචක් හේයා හම්නිදා ස්ථාපනය කළ යුතුයි. නැත්නම් නිවැරදිව සාදා ගත යුතුයි. ෆාචේගා පල්සෙන් හල් කනන්සොන්හි ගිනි අනතුරක් ඇතිවීම ඉද්ගි තේමුනේ තියෙන නිසා චුබ්යොනල් අවට චොන්ලි හගෝ නිසි අයුරින් තබලා සොහ්වාගීරල් ගිනි නිවන උපකරණ පීචි හේයා හනන් ගොද්දෝ සූදානම් කරලා තියෙන එකත් ඉජෝසෝනන් අන්තිම අමතක කරන්න නම් හොඳ නැහැ. චගොප් වැඩ චුන්ගේ අතරතුර කාබු හාගා කොල්ලිමු හයිය තැනක් අහු වුණොත් කරයින්තෝගා ග්‍රයින්ඩරය වීරෝ උඩට ගැස්සිලා සොත්කුච්චෝ එසවිලා ඔරගොන ඉහළට එනවා හෝ චොල්තන් හානන් කපන චෙර්යෝගා ද්‍රව්‍ය අපරෝ ඉදිරියට තෙන්ක්යොචෝ නාකානන් ඇදිලා යන ක්වික් පෙක් ක්වික් බැක් නැත්නම් එකපාරම ඇදිලා යන හ්‍යොන්සං අවස්ථාවක් නතා නල් සුයිත්ගි තේමුනේ ඇතිවිය හැකි නිසා අජු ගොඩක් චුසිම් හේයා හම්නිදා ප්‍රවේශම් විය යුතුයි. පදකේ බිම මුල් චේර යම් ද්‍රව්‍යයක් නොආතුගෝ තියලා චොල්දන් කපන චගොබ්බල් හල් තේන වැඩ කරද්දී කරයින්තොයේ ග්‍රයින්ඩරේ නරි තලය අන්චොක් අන්චොගරෝ අන්චොක් වෙන්චොගරෝ ඇතුල් පැත්තට නැත්තම් වම් පැත්තට හ්‍යං හාගේ හැරවෙලා චබායා හම්නිදා අල්ලාගත යුතුයි. ග්‍රයින්දොයේ ග්‍රයින්ඩරයේ ඔල්බාර නිවැරදිව සයොන් පොබ්මන් භාවිතා කරන විදිය පමණක් ඉක්යෝදෝ පුරුදු වුණත් විහෝමරෝ බුතෝ අනතුරුදායක තත්ත්වයේ සිට චසින තමන්ව පොහෝ හල්සු ඉස්සම් නිදා ආරක්ෂා කරගන්න පුළුවන්..